ශ්‍රීලංකා ක්‍රිකට් ආයතනය රුපියල් මිලියන 170ක් වැය කරමින් හිඟුරක්ගොඩ ප්‍රදේශයේ මෙම ජාතික ක්‍රිකට් ක්‍රීඩාංගණය ඉදිකර තිබෙනවා. අක්කර 45ක භූමි ප්‍රදේශයක් ඒ සඳහා යොදාගත්තා. ක්‍රීඩාංගණය විවෘත කිරීමේ අවස්ථාවට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, අමාත්‍ය හරින් ප්‍රාන්තු, ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සභාපති ශමි සිල්වා යන මහතුරුන්තුළු පිරිසක් සහභාගී වුණා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පාසල් ක්‍රිකට් කණ්ඩායම් සඳහා ක්‍රිකට් භාණ්ඩ කට්ටල ලබා දීමද මෙහිදී සිදු වුණා. උන්වහන්සේ සාරා සංඝ කල්ප ලක්ෂයක් පෙරම් පුරලා තමයි බුද්ධත්වයට පැමිණුණේ. මේ ක්‍රීඩාංගණෙත් එහෙම එකක් තමයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඇතිවෙච්ච වරින් වර ඇතිවෙච්ච ප්‍රශ්නත්, ඒ වගේම දේශපාලන වශයෙන් ඇතිවෙච්ච ප්‍රශ්නත් නිසා මේ ක්‍රීඩාංගණය ඉදිකිරීම සඳහා අපිට අවුරුදු 30කට වැඩි කාලයක් ආරම්භයේ සිට ගිහිල්ලා තියෙනවා. මේ ක්‍රීඩාංගණයට ආපුවේ අභියෝග සහ අපහසුතාවයන් අද සියල්ල ජයගෙන මේ තත්ත්වයට ගෙනල්ලා තිබෙනවා. ඒක නිසා මෙවැනි ආයතන ලබා දීම තුළ ජාතික මට්ටමේ වගේම අන්තර්ජාතික මට්ටමට යෑමට අපිට අපේ රටේ අනිත් දරුවන්ට වගේ පොළොන්නරුවේ දරුවන්ටත් මේ නිසා අවස්ථාව ලැබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මුදල් මේ අතින් හොඳ තත්ත්වයක ඉන්නවා. මම විශ්වාස කරනවා ඔවුන් තව තවත් ක්‍රීඩාංගණ මෙවැනි ක්‍රීඩාංගණ කොළඹින් පිට ප්‍රදේශවල බිහි කිරීම තුළ තව අවුරුදු 5ක් 10ක් අපේ ඉලක්කයක් අනුව ලංකාව ලෝක පූජිත කණ්ඩායම බවට පත්වීමේ ඉලක්කය සපුරා ගන්න පුළුවන්. මේ අවස්ථාව ලැබෙන්න මේ ක්‍රීඩාංගණවල මැච් ගහන්න දරුවව බලන්න තමයි ඒ ක්‍රීඩාවට ආසාව ඇති වෙන්නේ. තව මම දැක්කේ අද මේ ක්‍රීඩාංගණය බිහිවීමත් එක්ක සංචාරක කර්මාන්තයත් කොහොමද මේ දියුණු වෙන්නේ කියලා. මම විශ්වාස කරනවා දඹුල්ලේ ක්‍රීඩාංගණයත් එක්ක ජාත්‍යන්තර ක්‍රිකට් තරඟ පැවැත්වුණාම විශාල දියුණුවක් ඒ අහල පහල සියලු තැන්වලට ලැබුණා. මම විශ්වාස කරනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයට පුළුවන් තරම් ඉක්මනට මේකෙ තියෙන අනිත් සියලු දේ සකස් කරලා මේ ක්‍රීඩාංගණය ජාත්‍යන්තර තරඟ පවත්වන ක්‍රීඩාංගණයක් බවට පත් කිරීමේ අදිෂ්ඨානය අද අපි කාල රාමුවක් එක්ක ඇති කරගත යුතුයි.